ඔව්, අද මම ආවා TVS Idea තරම් පාදුක් ස්ටිකර් විමනට ස්ටිකර් පාට් එක කරන්න. අපි බලමු කොහොමද අපි ස්ටිකර් පාට් එක කරන්නේ. බලමු අපි වීඩියෝ එකට ගිහලා මේ ටික කොහොමද කරන්නේ කියලා. ඔයාලටත් TVS Idea එකක් තියෙන මේ ටික කරන්න දායකත්වයක් වෙයි මේ වීඩියෝ එක. ඔව්, මම දෙවෙනි වීඩියෝ එකේදී කතා කරා TVS Rider එකක් ගත්තම පස්සේ මොනවද ඔයා අනිවාර්යෙන් කරන්න ඕනේ කියලා. බැලුවේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒ වීඩියෝ එක බලලා ඉන්න. මුලින්ම අපි සයිලන්සර් ගාඩ් එකට ස්ටිකර් එක ගහලා ඒක හයි කරගත්තා. කළු පාට තමයි මම ගැහුවේ. මේ වගේ ලුක් එකක් තියෙන ගැහුවන් පස්සේ. ස්ටිකරයක් විතරක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මං තාවකාලික විසඳුමක් ලෙස තමයි ඒක කරේ. ඊට පස්සේ අපි මීටර එකට ගන්න තමයි හදන්නේ. ඒකට කළු පාට තමයි තෝරගත්තේ මම. මොකද අවුවට පිච්චෙන්න පුළුවන්, අවුවට මේ වුණාන් පස්සේ කොහොමත් මීටර එක සවුත් වෙනවා. ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකක් අලව ගන්න පුළුවන් නම් හොඳයි. මං තාවකාලික ලෙස මේක අලව ගන්නවා දැන්ට. මට හොයාගන්න බැරි වුණා. ඒ හින්දා ඊට පස්සේ මුහුණට හෙඩ්ලයිට් එකට ගහනවා අපු කළු පාටින් මේත් කළු පාට ඉඳ පොඩි ගොඩක්ම කළු කරේ නෑ, සාමාන්‍ය ගානට කළු කරලා තියෙන්නේ. ඉස්සරහටත් මේ වගේ වීඩියෝ ගේනවා. ඔයා මේ YouTube channel එක subscribe කරලා නැත්තම් subscribe කරගෙන යන්න. මේ බයික් එක ගැන මොන හරි ප්‍රශ්න, ඒ වගේ මොකක් හරි ගැටලුවක් ඔයාලට තියෙනවා නම්, ඒ වගේම මොනවද ඉස්සරහට ගේන වීඩියෝ කියලා ඔයා කමෙන්ට් එකක් දාගෙන යන්න. අනිවාර්යෙන් ගේනවා. පුළුවන් වෙලාවට මම වීඩියෝ අප්ලෝඩ් කරනවා. මම වැඩි ස්ටිකර් ගහන්න ගියේ නෑ මේ කියන්නේ බේසික් ටික විතරයි කරේ. බලමු ෆයිනල් ලුක් එක. සයිලන්සර් ගාඩ් එක නම් අවුලක් නෑ, ෂේප් එකට අපි සුදු යකඩෙන් ගාඩ් එකක් ගහගලා තියෙන හොඳයි. මීටර් එක බලමු, එක ඔන් කරලම බලන්න ඕන අපිට පේනවද කියලා. අවුලක් නෑ, අපිට ඒක පැහැදිලිව පේනවා. ඒ වීඩියෝ එක නම් පේන්නේ නෑ අවුව ඉවරලා. බලමු හෙඩ්ලයිට් එක. හෙඩ්ලයිට් එක කළු පාට මම අමුතුම ලුක් එකක් තියෙනවා. මේ වගේ තවත් වීඩියෝ කියනවා. තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.